අද මං කියන්න යන්නේ මෙන්න මේ වගේ වොයිස් එකක්. ආයුබෝවන්, ඔයාලා එකතු වෙලා ඉන්නේ රසිත් එඩිටිං YouTube channel එක සමග. මෙන්න මේ වගේ ආයුබෝවන්, ඔයාලා එකතු වෙලා ඉන්නේ රසිත් එඩිටිං YouTube channel එක සමග. එන්හැන්ස් කරගන්න හැටි. එහෙනම් අපි වැඩි කතා ඔන්න වීඩියෝ එකට යමු. Let's go to the video. ඉස්සෙල්ලම Chrome open කරගන්න. Chrome open කරගෙන URL එකේ අඩවි පොඩ්කාස්ට් කියලා සර්ච් කරගන්නවා. ඊට පස්සේ සර්ච් කරගෙන එන්ටර් කරාට පස්සේ ඔය උඩම තියෙන ලින්ක් එක ක්ලික් කරලා ඒ වෙබ්සයිට් එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලාගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන මේ සයින් ඉන් කියලා තියෙන්නේ. අන්න ඒක ක්ලික් කරලා continue with Google කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලා Gmail account එකෙන් මෙතනට sign in වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඒවි. ඊට පස්සේ මෙතන start enhancing කියන එක ක්ලික් කරලා මෙතන choose file කියලා අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට ඔයාගේ enhance කරන්න ඕන sound එක මෙතනට දීලා සවුන්ඩ් ෆයිල් එක දීලා එන්හැන්ස් කරගන්න පුළුවන්. මේකෙන් ඔයාලට MB 500 අඩු එකක් තමයි එන්හැන්ස් කරගන්න පුළුවන් වෙන්නේ. තව ෆ්‍රී පාවිච්චි කරනවා නම් මිනිත්තු 30කට ආසන්න ගාණක් තමයි පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. චුට්ටක් වෙලා යනවා මේක එන්හැන්සිං වෙන්න. හරි. දැන් ඔයාලට ඔය ඩවුන්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරලා ඔයාගේ වොයිස් එක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්.